ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ සේවරි ෆ්‍රෙන්ච් ටෝස්ට් එකක්. මම මේකට අවශ්‍ය කරන ද්‍රව්‍ය description box එකේ දාලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම අපි chicken ටිකට ලුණු, ගම්මිරිස් සහ කහ ටික දාලා හොඳින් කවලම් කරගන්නවා. ඊට පස්සේ අපි මේ chicken ටික තඹ ගන්නවා. දැන් අපි මේ chicken ටික නිවෙන තියලා අපේ French toast එක සඳහා අවශ්‍ය බිත්තර මිශ්‍රණය හදා ගන්නවා. මුලින්ම අපි බිත්තරය හැන්දකින් හොඳට ගසාගෙන ලුණු ගම්මිරිස් ටික දාලා ආයෙ කවලම් කරගන්නවා. ඊට පස්සේ අපි මේකට කිරි ටික එකතු කරලා ආයෙත් හොඳට ඒ ටික මිශ්‍ර වෙනකම් කවලම් කරගන්නවා. බිත්තර මිශ්‍රණය හදලා ඉවරයි. දැන් අපි chicken filling එක හදාගමු. දැන් මේ chicken ටික හොඳටම නිවිලා තියෙන්නේ. දැන් අපි මේ ටික තීරු වලට කඩා ගන්නවා. දැන් pan එක ලිපේ තියලා ඒකට බටර් මේස හැඳි භාගයක් විතර දාලා ඒක දිය වුණාට පස්සේ අපි ඉරාගත chicken ටික එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේ chicken ටිකට ගම්මිරිස් සහ ලුණු තේ හැඳ බැගින් එකතු කරනවා. දැන් මේ ටික කවලම් කරලා අපි chicken ටික හොඳට බැද ගන්නවා. දැන් පාන් පෙත්තක් අරගෙන අපි හදාගත්ත බිත්තර සහ කිරි මිශ්‍රණයෙන් මේ විදියට පාන් පෙත්තේ දෙපැත්තම හොඳින් තවර ගන්නවා. ඊට පස්සේ අපි ලිප ඔන් කරලා ලිපේ මද රස්නය තියාගෙන මේ පාන් පෙත්ත දෙපැත්තම හොඳට පුච්ච ගන්නවා. ඒ විදිහට අපි මේ ඔක්කොම පාන් ටික හදා ගන්නවා. ඊට පස්සේ අපි මේ එක පාන් පෙත්තක් අරගෙන ඒකේ එක පැත්තකට හොඳින් බටර් තවර ගන්නවා. දැන් අපි හදාගත්ත chicken filling එකෙන් ටිකක් අරගෙන මේ පාන් පෙත්ත උඩ ස්ප්‍රෙඩ් කරගන්නවා. ඊට පස්සේ තව පාන් පෙත්තක් මේ chicken එක උඩින් තියාගෙන මේ savory french toast එක මම කොටස් 4කට කපා ගන්නවා. ඊට පස්සේ එක කොටසක් තවත් කොටසක් උඩින් තියලා toothpick එකක් ගහනවා. ඊට පස්සේ අපි අපේ ඉතුරු savory french toast ටිකත් මේ පෙන්නපු විදියට හදා ගන්නවා.
ඉතින් ඔයාලා තවත් මේ වගේ රසවත් රෙසිපි මගේ channel එකෙන් බලන්න කැමති නම් අමතක නොකර මගේ channel එක subscribe කරන්න. ආයෙත් දවසක මේ වගේ රසවත් රෙසිපි එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.